ප්‍රවෘත්තියක්. රනිල් වික්‍රමසිංහ මහතා එක්සත් ජාතික පක්ෂ නායකත්වයෙන් ඉවත්වීමට තීරණය කර ඇතැයි පක්ෂ මහලේකම් අකිල විරාජකාරී වසම් මහතා පවසනවා. ඔහු ප්‍රකාශ කළේ දයගමගේ රවි කරුණානායක වජිර අබේවර්ධන මහතුරුන්ගේ හා තමාගේ නම පක්ෂ නායකත්වය සඳහා යෝජනා විය ඇති බවයි. අද පැවති පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමෙන් පසු මේ පිළිබඳව වැඩිදුරටත් අදහස් දැක්වූ අකිල විරාජකාරී වසම් මහතා. ඉතින් අපි විශ්වාස කරනවා අනාගතේ අපි ප්‍රතිසංවිධානය වෙලා ඉදිරි ගමනක් යන්න පුළුවන් කියලා. ඒ වගේම පක්ෂ නායකත්වයෙන් ඉවත් වෙන්න තීරණය කළා තියෙන බව එතුමා දැනුම් දුන්නා. ඒ වගේම පක්ෂයේ නව නායකයෙක් පත් කරගන්න සියලු දෙනාගේම අදහස් විමසනු ලැබුවා. ඒ අනුව නම් හතරක් ආවා. ඒ නම් හතරත් සමග හෙට නෙමෙයි අනිද්දා පක්ෂ නායකතුමා එක්ක සාකච්ඡා කරලා තීරණයක් අරගෙන පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයට ඉදිරිපත් කරලා කරන්න තීරණය කරා. ජාතික රැස්වීම ඉදිරිපත් කරන්න කවුද? ඒ පිළිබඳව මේකෙන් පස්සේ සාකච්ඡා කරන්නේ. නම් හතර රවි කරුණායම ඇතුමා මමත් ඒ වගේම වජිර අබේවර්ධන මහත්මයාත් දයාගමගේ මහත්මයාගේ නමත් තමයි ඊනම් හතර දෙනා. මේකේ නායකත්වය සඳහා නායකත්වය. ඇයි මේකේ දැන් කරුණ නායකත්වයේ කියන නවීන නිසා නායක මහත්මයාට එතුමා එන අපේක්ෂක එන නායකයාට සහාය දෙනවා කියලා කිව්වා. පොවන් විජේවර්ධන මහතා ප්‍රකාශ කළා ජාතික රැස්වීම මන්ත්‍රීතුරිය සම්බන්ධයෙන් ඔබතුමාටත් අදහසක් තියෙනවා කියලා. ඔව් ඒක මේකේ සම්බන්ධයෙන් මෙතනින් මේ නායකත්වයේ තීරීමේ පසුව තීරණය කරන්න තියෙනවා.